ආයිබෝවන් ඔයාලා මේ අදත් එකතු වෙන්නේ පින්සිප් මංජු YouTube channel එකේ තවත් වීඩියෝ එකක් සමග. ඉතින් අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද access වල අපි හදාගත්ත table කීපයක් එකිනෙකට combine කරන්න නැත්නම් සම්බන්ධ කරන්න කියලා. අපි access වල පළවෙනි පාඩමේදී අපි ඉගෙන ගත්තා කොහොමද access table create කරන්න කියලා. අපි මේ පාඩමේදී ඉගෙන ගන්න යන්නේ මේ create කරපු tables ටික එකිනෙක combine කරන්නේ කොහොමද කියන එක. access වලදී මේ විදිහට combine කිරීමෙන් අපිට පුළුවන් අපි වෙනින්ම හදාගත්ත table එකිනෙක සම්බන්ධ කරලා අපිට ඔක්කොම table වල තියෙන තොරතුරු එක table එකකින් බලා ගන්න. බලමු අපි වීඩියෝ එකට ගිහිල්ලා කොහොමද මේ වැඩේ කරන්නේ කියලා. හරි. අපි දැන් ගිය පාර වීඩියෝ එකේ කලින් වීඩියෝ එකේ ඔයාලා ඉගෙන ගත්තා කොහොමද access වලින් table එකක් design කරන්නේ. ඒ වගේම table එකට data ඇතුළත් කරන්නේ කොහොමද? ඊළඟට කොහොමද table එකේ data අපිට අවශ්‍ය විදිහට වෙනස්කම් කරන්නේ? ඒ වගේ දේවල් අපි කතා කළා. ඔයාලා එතකොට මේ table එකේ අපිට අවශ්‍ය විදිහට මොනවා හරි table එක detail enter කරලා අපිට අවශ්‍ය ආකාරයට වෙනස් කරන විදිය ගැන මම හිතනවා දැන් හොඳ දැනුමක් ඇති කියලා. ඔයාලට මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් මම කලින් වීඩියෝ එකට ගිහිල්ලා නැවත මේ වීඩියෝ එක බලලා ඇවිල්ලා මේ කොටස කරන්න පටන් ගන්නවා. එතකොට අපි ගිය පාර හදාගත්ත table තුන designation ඊළඟ employee contact salary details කියන table තුන. අපි මේ table තුන පාවිච්චි කරලා අපිට පුළුවන් අපිට අවශ්‍ය ආකාරයට මේ table එකිනෙක සම්බන්ධ කිරීමක් කරන්න. ඒක තමයි අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. බලමු අපි කොහොමද මේ වැඩේ පියවරෙන් පියවර කරගෙන යන්නේ කියලා. හරි. අපිට දැන් table තුන තියෙනවා. අපි table තුනේ වෙනස්කම් කරගෙන අපිට අවශ්‍ය විදිහට table ටික එකිනෙක combine කරගන්නයි හදන්නේ. අපි මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ribbon එකේ උඩම ribbon එකේ තියෙනවා create කියන tab එක. අන්නේ create කියන button එක ඉස්සෙල්ලාම click කරන්න. ඊට පස්සේ ඒ create tab එක press කළාට පස්සේ ඔයාට හම්බ වෙනවා query design කියලා option එක. ඒ button එකත් press කරන්න. ඒක press කළාට පස්සේ ඔයාට දර්ශනය වෙනවා මෙන්න මේ වගේ show table කියලා dialog box එකක්. ඒක ඇතුලේ අපේ අර table තුනම දර්ශනය වෙනවා අපි ඇතුළත් කරගෙන තියෙන. අපි මේ table එකින් එක click කරගෙන අපේ query එක තුලට add කර ගැනීම තමයි මේ දැන් කරන්නේ අපි. මෙන්න මේ විදිහට අපිට query එක තුලට මේ table තුන add කරගන්න හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ query එක තුල තියෙන මේ table තුන පාවිච්චි කරලා අපි මේ අපිට අවශ්‍ය විදියට table එක තනි table එකක් නැත්නම් table තුනක් විදියට තියෙන ටික අපි තනි table එකක් බවට පත් කරගන්නේ කොහොමද කියලායි කරන්න තියෙන්නේ. බලමු කොහොමද ඒ කොටස අපි කරගෙන යන්නේ කියලා. හරි. දැන් අපිට අපි query එක තුලට add කරලා තියෙනවා අපේ table තුන. අපිට ඒක මේ විදියට අවශ්‍ය විදියට ස්ථානගත කරගන්න පුළුවන්. ඔයාලට මතක ඇති අපි ගිය පාර table එක design කරන වෙලේ අපිට හැම table එකකම අපි primary key එකක් කියලා කොටසක් නම් කළා. හැම වෙලේම මේ table එකේ primary key එක හැටියට අපි අඳුනගත්තේ employee number කියන එක තමයි primary key එක හැටියට අපි හැම table එකකටම දුන්නේ. එතකොට මේකෙදි අපි කරන්නේ මේ primary key එක සම්බන්ධ කරගෙන හැම table එකක්ම එකිනෙක සම්බන්ධ කරගැනීමක් කරන්නයි හදන්නේ. ඒක නිසායි අපි primary key එකක් පාවිච්චි කරන්නේ. දැන් බලන්න ඔයාලට හැම table තුනේ query එක තුලට අපි add කරපු තුනේම primary key එක ළඟ පුංචි කහ පාටින් යතුරුක සලකුණක් දැర్శණය වෙනවා. අපි දැන් කරන්න ඕනේ මේ table තුනේම primary key එක එකිනෙක සම්බන්ධ කරගෙන යන්න ඕනේ. මෙන්න මේ විදිහට අපි එකිනෙක සම්බන්ධ කරගෙන යනවා. එතකොට අපිට පුළුවන් ඒ සම්බන්ධ කිරීමත් එක්ක මේ table එකේ තියෙන details ඔයාට අවශ්‍ය පිළිවෙලකට ඔයාගේ query එක තුලට double click කරලා add කර ගැනීමක් කරන්න පුළුවන්. එතකොට table එකින් එකට පිළිවෙලට කරන්න අවශ්‍ය නැහැ. ඔයාට යම් තැනකින් පටන් අරගෙන ඔයාට අවශ්‍ය ආකාරයට තියෙන field names table තුනේ field names ඔයාගේ කැමති විදියට add කර ගැනීම කරන්න පුළුවන්. ඒතර මම මේ විදියට table එක තුලට මේ field name ටික add කරගන්නවා. ඉස්සෙල්ලාම employee number කියන එක දානවා primary key එක තුනේම තියෙන. ඒක එක table එකකින් ගත්තාම ප්‍රමාණවත්. ඊළඟට අනික් field names ටික ඔයාට අවශ්‍ය ආකාරයට ගැලපෙන පිළිවෙලකට double click කරලා table එක තුලට add query එක තුලට add කරගන්න. එතකොට මෙන්න මේ විදිහට query එක තුලට ඔයාගේ field names ටික add කරනකොට ඔයාට පල්ලෙහා fields කියන කොටසේ double click කළාට පස්සේ field name එක පෙන්නනවා. ඊළඟට table කියන තීරුවෙන් පෙන්නනවා මොන
ටේබල් එකකින්ද මේ ෆීල්ඩ් එක ඇඩ් කළේ කියන එක. ඒකෙන් ඔයාලට අඳුන ගන්න පුළුවන් මොන ෆීල්ඩ් මේ ටේබල් මොන ෆීල්ඩ් මේ ෆීල්ඩ් එක අදාළ මොන ටේබල් එකකටද කියන එක. ඊට පස්සේ ඒ වගේම පල්ලෙහා තියෙනවා ඔයාලට show කියලා ඔප්ෂන් එකක්. ඒකේ හැම එකක්ම කොටු කතිරයක් හරි ලකුණක් වැටලා තියෙනවා. ඒ කියන්නේ මේවා අපිට ડોකියුමන්ට් එකේදී පෙන්වන්න ඕනේ කියන එක. ඊට පස්සේ අපි කරන්නේ මෙන්න මේ විදිහට අපි ඇතුළත් කරාට පස්සේ අපිට උඩ තියෙනවා run කියලා බටන් එකක්. අන්නේ run කියන බටන් එක ප්‍රෙස් කරන්න විතරයි තියෙන්නේ. එතකොට අපි අර ටේබල් 3ක වෙන් වශයෙන් මේ වෙනකන් තිබ්බ ඩීටේල්ස් ඔක්කොම අපිට තනි ටේබල් එක දර්ශනය කරගන්න හැකියාව තියෙනවා. ඔයාලා run කළාට පස්සේ හම්බෙච්ච සම්පූර්ණ ටේබල් එකදී ටේබල් ඩීටේල් 3ෙම තිබුණු ටේබල් ටික එකතු කරලා හදාගත්ත සම්පූර්ණ ටේබල් එක අපිට සේව් කරගන්න පුළුවන් ඔයාගේ ඩේටාබේස් එක ඇතුළත. එතකොට ඒක සේව් කරගන්න ඔයාට පුළුවන් සේව් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඔයාට මේක ඔයාට කැමති නමකින් query එකක් ආකාරයට සේව් කරගන්න පුළුවන්. ඒ සේව් කරගන්න එක ඔයාගේ ඩේටාබේස් එක තුලම ගබඩා කරලා තියාගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය අවස්ථාවක වෙනස්කම් කරන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙලාවට වෙන වැඩවල සඳහා පාවිච්චි කරන්න පුළුවන්. එන්නේ වගේ දේවල් තමයි මේ අපි කරන්න හැකියාව තියෙන්නේ. එතකොට අපි මේ කතා කළේ අද අපි ගිය පාර කලින් වීඩියෝ එකේදී හදාගත්ත ටේබල් 3ක් හදාගත්තා. ඒ ටේබල් 3 එකිනෙක සම්බන්ධ කිරීමක් කළා. සම්බන්ධ කරලා ඒ කොපි query එකක් හදාගත්තා. අන්නේ කොටස තමයි අපි කතා කළේ. ඉතින් මේ කොටස් ටික ඔයාලට පැහැදිලි ඇති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයාලට වීඩියෝ එකේ මොනවා හරි ඔයාලට නොතේන තැනක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලට වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයාලගේ යාළුවන්ට දැනගන්න මේක ෂෙයා කරන්න. ඒ වගේම ලයික් කරන්න. ඊළඟට අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරන්න. ඒ වගේම ඔයාලට තවත් මේ වගේ ලස්සන වීඩියෝස් වැදගත් වීඩියෝස් අරගෙන ඉදිරියේදී අපි අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු.